හෙලෝ ගයිස්, ඉතින් කොහොමද? ඔන්න ඉතින් මං අද ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ භූත මන්දිරයක් පෙන්වන්න තමයි අද යන්නේ. හැබැයි මේ චැනල් එක නම් මගේ නෙවෙයි. මේ චැනල් එක මං අඳුරන මල්ලි කෙනෙක්ගේ. ඉන්න මං ඔයාට ඉස්සෙල්ලාම ඒ මල්ලි අඳුරන්නට දීලා එන්න. හරි. මෙයා තමයි මං අර කියපු මල්ලි. ඔන්න ඉතින් අද අපි භූත මන්දිරයක් බලන්න තමයි යන්නේ. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි ඉතින් භූත මන්දිරේ ළඟටම ගිහින් කතා කරමු. A few moments later. අපි පාරේ යද්දි දැක්ක ලස්සන පොසොන් කූඩු වගයක්, කැරකෙන කූඩු වගයක්. ඉතින් අපි හිතුවා ඒක ඔයගොල්ලන්ටත් පෙන්නගෙන යන්න කියලා. එහෙනම් අපි ඒකත් බලාගෙන යමු. හරි ගයිස්, එහෙනම් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් මෙන්න මෙයාගේ ලස්සන කැරකෙන කූඩුව. අපි යන් ඉස්සරහට. ඔව් ගයිස්, මේ පොසොන් කූඩුව නිර්මාණය කරලා තින්නේ හොරණ ප්‍රදේශ මොරගහේන කියන ගමේ, ඔයගොල්ලෝ දන්නවත් ඇති කෝට්ස් කියන කම්පැනි, නූල් හදන කම්පැනි එකකින් තමයි මෙන්න මේ ලස්සන පොසොන් කූඩු ටික හදලා තියෙන්නේ. ගයිස්, ඉතින් අද අපි ඔයගොල්ලන්ට පොසොන් කූඩුත් පෙන්නුවානේ. දැන් අපි යන් කෙලින්ම භූත මන්දිරේ බලන්න. මෙන්න මං කිව්ව අයියා. හායි. ඔයගොල්ලන්ට අපි ඉක්මනට භූත මන්දිරය ගාවට යන්නම්. ගිහිල්ලා හම්බ වෙමු. 2000 years later. Guys, එහෙනම් අපි භූත මන්දිරයට ඇවිල්ලා තියෙන්නේ. ඔයගොල්ලන්ට අපි පෙන්නන්නම් භූත මන්දිරය මෙහෙම. පෙන්නන්නකෝ. ඔව්. ඔයගොල්ලන්ට පේන ඇති. ඇතුලේ සද්ද පද්ද නම් ගොඩක් ඇහෙනවා. හරි. ඉතින් අපි ගයිස් ඇතුළට යමු. ඔව්. අනිත් පොඩ්ඩක් ඉන්න ගයිස්. ඔව්, අරන් යන දෙයක් හිතන්නේ. අරන් නෑ, ඇහුවා. ඇහුවා. මේ පොඩ තියෙනවා දැන් අපි ඇවිල්ලා තියෙන්නේ. බලන්න. නෑ. හරි ගයිස්, එහෙනම් අපි ඇතුළට යන්න යන්නේ. පොලිමේ ඉන්නේ තාම. අපෝ. පොඩ බය වෙන සද්ද ටිකක් නම් එනවා. දැන් එහෙම ගහන මේ සද්ද නම් එච්චර හොඳ නෑ. අර අච්චර ඈත තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද දන්නේ නෑ. මෙහෙ ගහක බඩ ඉන්නේ නෑ දත් දත් ගහලා තියෙනවා. ඔව්. 1 2 3. හලෝ ගයිස්, අපිට යාළුවෙක් හම්බුණා. හරි ගයිස්, එහෙනම් අපි ටිකට් ගන්න තමයි යන්නේ. අපි දෙන්න. මට 18යි. 1 භාගය. 158. ඔයාට භාගය හරියට ඔයාට ඔව්. මගේ ටිකට් එක ගත්තා. නෑ නෑ ඔයාට හරි ගයිස්, අපි එහෙනම් තව ටිකකින් ඇතුළට යන්න යන්නේ. නෑ යන්න. ඉන්න ගයිස්, අපි දොර ආසන්න ඉඳී දැන් අපි ඇතුළට යන්න ඉන්නේ. මොනවා වෙයිද දන්නේ නෑ. අයියෝ. ගයිස් අර බලන්න අර අක්කා කෙනෙක්ට අර චේන්සෝ කාරයෙක් කරන වැඩේ. අර බලන්න අක්කා කෙනෙක්ව කපන්න යනවා චේන්සෝ කාරයා. කෑපුවා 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 කෑපුවා. අන්න වැටිලා. ඕ. වැටුණා ගයිස්. මේ අන්න අපි කට්ටිය. හරි ගයිස්. ලයිසර් ඔන් කරන්න එපා. ඔය ටිකට් එක මොනවද? මෙයාට ටිකට් එක එපා කිව්වා. හරි භාගයයි. අපිත් මේ දෙන්නයි. භාගයයි. හරි ගයිස්, එහෙනම් අපි දැන් ඇතුළට යන්නයි යන්නේ. හරිද? දැන් නෑ දොර ඇරපු ගමන්. මට ඔඩු. අන්න ඔතා මාරයා එනවා. බෑග් අතේ ඇති. හරි ගයිස්, ගයිස් අපිට මේකේ මේ ගයිස් අපිට මේකේ මේ. ෆ්ලෑෂ් එක ගහන්න දුන්නේ නෑ ඔයගොල්ලන්ට පේන එකක් නෑ ඒක හින්දා වැඩිය. මොකද ඒකේ පයින් ඇඟට. අපි ගිහින් බලමු. අਰੇ අਰੇ ඉන්න. ආ තමන් අरे ඉස්සරහ ගන්නවා හිරුවෝ. අනේ පෙරමුණ අපි යමු ගයිස්. අਰੇ අਰੇ ගයිස්. අਰੇ ඉන්න. අਰੇ එක්කෙනෙක් ඉන්නවා ගයිස්. අනේ ඉන්න. අਰੇ ගයිස්. පියා අන්න ගයිස්. අන්න DJ නෑ කෙනෙක්. අම්මා DJ hello. DJ එකෙක් ඉන්නවා. බයි. DJ hello. හරි. ඔව් අපිට මෙතන ඉන්නා ඔටුන්නක්ද මොකද්ද උස්සගෙන මාරයෙක් ඉන්නවා. පොඩි පුතා. ආ ඉස්සරහත් අපිට කවුද ඉන්නවා පේනවා. යම් බලන්න එහෙනම්. ඉස්සරහත් කවුද ඉන්නවා? අන්න බලනවා. ආ මේ මේ මොකේද වන්නේ? ආ හොඳට මූණ පෙන්නන්න. දෝ කරගෙන නම් ඉන්න. ඇත්ත වශයෙන්ම හරි දැන් මෙතනින් කවුරු හරි යන්නකෝ. ජේසුස් අනේ බය වෙන්න එපා. හරි ගයිස්. අපි එන යනවා. අතු ගස් අතු මැද්දෙන් යන්නේ. ඔන්න මොකේ හරි ඉන්නවා බලාගෙන. අਰੇ අම්මේ. ආ මල්ලි. බලයන්. අනේ අනේ ඒක මොනවද? අපි යනවා. අਰੇ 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 පස්සේ හම්බෙමු පස්සේ හම්බෙමු බයි බයි අපි යනවා ගයිස්. අම්මට උඩු. මේ මේ අරුණේ. ඒ බොක්සිං ගහන්න නැතුව. වරෙන් යා යා. අපි යනවා ගයිස්. යනවා ගයිස්. අනේ කවුරු හරි යන්නකෝ. හරි ගයිස් අපි යනවා. තාම නම් කවුරුත් නැහැ. ඔය මෙන්න බබා ගන්න. අඩෝ ටික වලයක්. අනේ හරි ගයිස් අපි යනවා. ඒ කවුරු හරි පෙරමුණ ගනින්නකෝ. අනේ අන්න කවුද ඉන්නව? යනවා. අਰੇ පලයන්. කවුරු හරි ඉන්නකෝ වරෙන්කෝ. ආ මහසෝනා ඉන්නේ මහසෝනා දඩි පිටි. කවුරු හරි ඉන්න ගයිස්. අපි ගිහින් බලමු. පිටි නිකන් කබෝලේ ඉන්නවා. කවුරු හරි ඉන්නවා. ඔයාලා භූතේ පෙන්නනවත් දන්නේ නෑ. අප්පුඩිය නම් යසයි. යසයි යසයි. ඔයාලන්ට පේන ඇති. ආ හොඳයි හොඳයි මට අප්පුඩි ගන්න බෑ. ගිම්බල් එක අතේ ගිම්බල් එක අතේ ගණන් ගන්න එපා. අපිට යන්න ඕනේ අයින් වෙන්නකෝ. එපා අපි යන්න. පොඩ්ඩක් වෙලා ඉඳලා යන්න. පොඩ්ඩක් ඉඳලා යන්න. එහෙනම් අපි යනවා අයියේ. අපි යනවා බයි. බයි කියන් යාළුවා. බයි. අන්න මොනවා හරි පෑගෙන. අම්මට හොඩෝ. අම්මට මළමිනී නැකිලා යම. මේ මළමිනි නෙමෙයි දැන් මේ. මේ දැන් නන්නේ. ආ දැන් නන්නේ. පලයන්කෝ. ඔව් යන් කලා. අනේ බලන්න. ඕකේ පේන්නේ නෑ දැන් මෙලොව. අනේ. අඩෝ. රයි රයි. අම්මට උඩු දඩි අම්මට මේ හොඳටම බය වුණා හොඳේ. අනේ අනේ ඉන්න. ඒ මෙතනට යන්න අනේ කවුද මේ දඩි පිටි? මළමිනියා කෑ ගහපන් තව පාරක්. මල ගෙවල්වලට කවුද? අනේ ඉන්නකෝ. ඇයි? එයා දීපුවා කතා කරේ. නෑ ඔයා හරි ගයිස්. ඔව් ගයිස් අපිට පේනවා මේ අවස්ථාවේදී අනේ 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 ඉන්න. ඔව් ගයිස්. අපිට අනේ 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 අනේ. ඔව්. ඉන්න ඉන්න අනේ. පලයන්. පලයන්. අනේ අනේ අනේ. අම්මා. හරි ගයිස්. අපි නම් ඔව් ගයිස්. අපි නම් ආවා. ඔව් ගයිස්. අපි ආවා. ඒ මූ නම් බය වුණා. යකෝ ෆස්ට් ටයිම්. බය වෙන දෙයක් නෑ බං. ගණන් ගන්න එපා ගයිස්, අපි ෆස්ට් ටයිම් භූත මන්දිරයකට ආපු. චේන්සෝ එක පිටේ තිබ්බනේ. දිව්වා. චේන්සෝ මෑන්ට අපි බය වුණා ඇත්තටම කිව්වොත්. හරි ගයිස්. හරි ගයිස් එහෙනම්. තව ටිකකින් හම්බ හරි ගයිස් එහෙනම් අපි අදට මේ වීඩියෝ එක නවත්තන්න හිතුවා. ඔයගොල්ලෝ දකින්න ඇති ඉතින් අපි භූත මන්දිරයට ගිහිල්ලා අපිට වෙච්ච අකරතැබ්බ. අපි ඉතින් ෆස්ට් ටයිම් ගියේ, අපි ගොඩක් බය වුණා ඒකට. හරි ගයිස් ඒක වැඩක් නෑ. මේ අපි ඔයගොල්ලන්ට ලස්සන පොසොන් කුඩු ටිකකුත් පෙන්නුවානේ. මේ අපි හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඉතින් කමක් නෑ. අපි එහෙනම් අදට ගිහින් එන්න. එහෙනම් ආයිත් සෙට් වෙමු. ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඕල් කරලා ලයික් කරලා කමෙන්ට් කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉස්සරහට මොනවද ඕන තව චැලෙන්ජස් මොනවා හරි වීඩියෝස් ව්ලොග්ස් තව මොනවා හරි ඕන නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි අද.